අපි අද තවත් අලුත්ම වීඩියෝ එකකින් තමයි මෙන්න මේ ලයිට් එක. මේක තමයි USB solar bicycle light මේ තියෙන එතන. ඉතින් මේක තියෙන්නේ ලයිට් එකකුයි තව මෙතන උඩ තියෙන සෝලර් එකක් මේ තියෙන්නේ. මේ සෝලර් එකයි ලයිට් එකයි හෝන් එක තුනම තියෙනවා මේකේ. ඒ කියන්නේ තුනම නෙමෙයි දෙකයි තියෙන්නේ. ඒ සෝලර් එක තියෙන්නේ සෝලර් එක තමයි මේක ඒ සෝලර් එකට මේක මේ හිරු එළිය මේ සෝලර් එක වැදිලා ඒ සෝලර් එකෙන් ඒ හිරු එළියෙන් තමයි මේ හෝන වැඩ කරන්නේ. එහෙම පුළුවන්. නැත්තම් මේක චාර්ජර් තියෙනවා, චාර්ජර් එක ගහලත් වැඩ ගන්න පුළුවන්. මේකෙන් රුපියල් 1400යි. ඕන මේක ඕන කඩකින් ගන්න පුළුවන් බයිසිකල් කඩවල වලින්. USB solar light bicycle light කියලා ඉල්ලුවම දෙනවා. අපි එහෙනම් මේක දැන් කඩාගෙන බලමු. මේකේ තව චාර්ජර් එකක් තියෙනවා. මං ඒ චාර්ජර් පස්සේ වෙන්නනම්. මෙන්න මෙතන තමයි ගහන්න තියෙන චාර්ජර් එක. ඉතින් මේක මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඉතින් සෝලර් එක කලින් කිව්ව. මේක ලයිට් එකක් තියෙනවා. ඒ වගේම හෝන් එකක් තියෙනවා. අපි නම් මුලින්ම මේක ලයිට් එක බලමු. මේක ලයිට් තුනක් තියෙනවා. එකක් තමයි මේක. අනිත් එක තමයි මේක. ඒක තියෙන්නේ එළිය පොඩ්ඩක් අඩු වෙලා. තුන්වෙනි එක තමයි මෙන්න මේක. පේනවා ඇති. මේ තියෙන ලයිට් එක. නිවි නිවි පත්තු වෙන පට්ට ලස්සන ලයිට් එකක්. ඊට පස්සේ ආයෙමත් මෙන්න මේ බටන් එක එව්වම ඔෆ් වෙනවා. ආයෙ නම් මේක ඔබන්න. ආයෙ ඔබන්න. ඉතින් ඔෆ් කරන්න තියෙන්නේ. මේක ඒකෙන් ඔබන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ හෝන් එක. මෙන්න මේ කෑල්ලක් තියෙනවා. මේ කෑල්ල තියෙන්නේ බයිසිකලේට හයි කරන්න. ඒ කියන්නේ දැන් අපි මේ තමයි මෙහෙම දාලා එහෙම කරලා මේ කෑල්ලට මේක එහෙම කරලා දාන්න තමයි තියෙන්නේ. දැම්ම වැඩේ හරි. හරි. එහෙනම් මං දැන් දාගත්තා. දැක්කද? දැම්ම වැඩේ හරි. මේ තියෙන අපි අපේ බයිසිකලේට හයි කරන අලුත්ම හෝන් එක. පේන ලස්සන හෝන් එකක්. හෝන් එක කොරන ලයිට් එකක්. අපි දැන් මේක ලයිට් එක හෝන් එක බලමු. මේ තියෙන්නේ බටන් එක. මේ බටන් එක ප්‍රෙස් කරාම මේක පේනවා ඇති. එකක් නෑ මේ ගොඩක් තියෙනවා. හැබැයි ගොඩක් ගොඩක් ප්‍රෙස් කරන් ඉන්නවා බලන්න. අපි මේ ලයිට් එකක් දාගෙන බලමු. හරි. දැක්කනේ? ඒ ගොඩක් වෙලා ඔබන් හිටියාම ගොඩක් ලයිට් එනවා. දැක්කනේ ඔය ගොඩක් ලයිට් මේක එනවා. ඉතින් ගොඩක් ෆෝනුයි ලයිටුයි දෙකම තියෙනවා. මේ ගොඩක් වෙලා ගහන් ඉන්න එපා. මොකද මේකේ චාර්ජ් එක අඩු වෙනවා. ඉතින් මෙතන අපේ තව මේකෙත් තියෙනවා අර වගේම මෙන්න මේ මං මේ කලින් පෙන්නුවා වගේ මෙන්න මේ වගේ කෑල්ලක්. මේ රබර් වගේ තියෙන මේ කෑල්ල මේ. ඒක මේකෙත් තියෙනවා. මේක තියෙන්නේ මෙන්න මේ කොක්කක් වගේ එකක් තියෙනවා. ඒ කොක්කට මෙන්න මේ රවුම එහෙම කරලා දාන්න තියෙන්නේ. හරි දැන් මම වැඩේ හරි. අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි..